මම සුබපතනම අභිනමින් තෝරා පත් කරගත් ජනාධිපතිතුමාට එතුමාගේ කාර්යයන් රටත් රටේ ජනතාව වෙනුවෙන් නිසි පරිදි ඉටු කරන්න හැකියාව ලැබේවා. ඒ වගේම මා විශ්වාස කරනවා අපිට යම් ශක්තිමත් පාර්ලිමේන්තු තුල ප්‍රතිවිරුද්ධ දේශපාලන කඳවුරක් නිර්මාණය වී තිබෙන බව. මා හිතනවා ඒ කඳවුරත් එක්ක මතවාදීව ක්‍රියාකාරීත්වයේ ඒ වෙනස් කිරීම සඳහා दिनेशन තරණි වාමාංශික ඉතිහාසිකින් පෞලකින් පැවතගෙන එන එතුමාගේ යෝජනාවෙන් එක්සත් ජාතික පක්ෂයේ නායකතුමා යෝජනා වෙනවා. ඒක නිකන් පොහොට්ටුවේ ලේකම්තුමාගේ පිළ වගේ. හැබැයි ලේකම්තුමාට යම් අවතාරයක් වෙසී තිබෙන බවත් අපි දන්නවා. ඒක තමයි දේශපාලනය. ඒ නිසා ඒ කඳුරු දෙක අතර ඡන්දයක් පැවතුණා. අපට අනන්නේ අපේ දේශපාලනේ අපේ ප්‍රතිපත්තීන් කේන්ද්‍රගත කරගෙන මා තරඟ වෙතුණා. මා මේ කිසිසේත්ම වික්ෂිප්ත භාවයට පත් වෙන කිසිසේත්ම අනපේක්ෂක ප්‍රතිඵලයක් ලෙස මා සලකන්නේ නැහැ. මේ තමයි අද අපේ රටේ පාර්ලිමේන්තුවේ පෙන්눔 කරමින් තිබෙන සංහිතියේ ස්වභාවය. හැබැයි ඒ වගේම මා විශ්වාස කරනවා මේ පාර්ලිමේන්තුව තුල මේ ඉලක්කම් ඇතුලේ මේ සංඛ්‍යා දත්ත ඇතුලේ පෙන්눔 කරන සංහිතිය නෙවෙයි අද සැබවින්ම මහ පොළවේ සංහිතිය. ඒ නිසා අද කිසිසේත්ම කවුරු හරි විශ්වාස කරනවා නම් ජනතාවගේ සාධාරණ කැමැත්තේ පිළිබිඹුවක් මෙම පාර්ලිමේන්තුව තුල දිස්සුණා කියලා ඒක මුළුමනින්ම මිත්‍යාවක්. මේ පාර්ලිමේන්තුව තුල පෙන්눔කට තිබෙන්නේ ජනතාවගේ කැමැත්තේ විකෘති වූ පිළිබිඹුවක්. මතකද බලන්න. එළියේ ජනතාවත් මේ සභාගර්භයේ ඔබලාත් අතර විශාල පරස්පරතාවයක් නිර්මාණය වී තිබෙනවා. එළියේ ජනතාවත් මේ සභාවත් අතර විශාල ප්‍රතිවිරෝධයක් නිර්මාණය වී තිබෙනවා. හැබැයි මේට වඩා කිසිවක් මේ පාර්ලිමේන්තුවේ මා අපේක්ෂා කරන්නේ නැහැ. මොකද මේක ඇති වුවාම අපි සියලුම දේශපාලන ව්‍යාපාර කණ්ඩායම් මුණ ගැහුණා. ඒ කණ්ඩායම් වලට අපේ යෝජනාව උනේ කුමක්ද? මා කිව්වා ජනාධිපති ධූරය, අග්‍රාමාත්‍ය ධූරය ඉදිරි දේශපාලන බලව්‍යාපෘතියකට සම්බන්ධ නොවන දින දින තෝරාගමු. විටක කතානායකතුමා ඔබතුමාගේ නමද යෝජනා වුණා. අග්‍රාමාත්‍ය ධූරය සඳහා උතුරේ මන්ත්‍රීවරයෙක්ගේ මහිතන සුමන්දිරන් මන්ත්‍රීතුමාගේ නම යෝජනාව. ඒ අපේ රට ගත හැකි මෙවැනි අර්බුදයකදී අපේ රට ගත හැකි මහඟු ආදර්ශ බවට පත් කරගත හැකිව තිබුණා. මා ගරු කිරීමක් හැටියට කියන්න ඕන ගරු රාව් ෆකීම් මන්ත්‍රීවරයා එතුමත් එක්ක අපේ සාකච්ඡාවකදී එතුමා ඉදිරිපත් කරා මේ තනතුරු දෙක මේ පාර්ලිමේන්තු නියෝජනය කරන කාන්තාවන් දෙකකට ලබා දෙන්න. මොකද මෙවැනි අර්බුදයකදී හැර මේ රටේ මෙවැනි ආදර්ශමත් වගකීම් සහිත අවස්ථාවක් අපිට පොදු මහචන්දදී නිර්මාණය කරගන්න බෑ. අපි දන්නවා මෙවැනි අර්බුදයකදී අපිට ජනාධිපති ධූරයේ සහ අග්‍රාමාත්‍ය ධූරයේ අනාගත දේශපාලන අරමුණක් නොමැති සහ එම තනතුරෙන් එක් තනතුරක් උතුරේ නියෝජනය කරන දෙමළ මන්ත්‍රීවරයෙකුට ලබා දිය හැකි නම් කොහොමද රට තුල මේ සභාව පිළිබඳ හැදෙන ගෞරවය සහ විශ්වාසය? ඒ වගේම රව් ෆකීම් මන්ත්‍රීතුමා යෝජනා කරපු මෙම තනතුරු දෙක සාදා කාන්තාවන් දෙදෙනෙක් තෝරාගත හැකිව තිබුණා නම් අපි පක්ෂපාතී යෝජනාවට ඒ මොනතරම් ආදර්ශ බවට මේ රටපත් වේවිද? අන්න එවැනි අනාගත බලව්‍යාපෘතියක් එක්ක සම්බන්ධ නොවන ආණ්ඩුවක ඒ දෙදෙනා ඉහළ තනතුරු දෙක අනාගත බලව්‍යාපෘතියක් එක්ක සම්බන්ධ නොවනවා නම් ඒ හැදෙන ආණ්ඩුව ඇතුලේ අමාත්‍ය දිරුසා වගකීම් බාර ගන්න සූදානම් බවත් ප්‍රකාශ කරා. හැබැයි ඒකේ කොන්දේසියක් තිබුණා. ඒක යම් කෙටි කාලයකට පමණක් වළංගු විය යුතුයි කියලා. මා සහයක් කොපිට සාකච්ඡා කරගත හැකි කාලය. එයි අප විසින් එවැනි යෝජනාවක් කරන්න. අද රටේම කියන්නේ කුමක්ද? රට විශාල ව්‍යසනයකට පත් වී තිබෙනවා. පෝලිම් වල මිනිස්සු මියදෙමින් තිබෙනවා. දරුවන්ට කිරිපිටි ටිකක් නොමැති වීමේ අර්බුදයකට මුහුණ දෙමින් තිබෙනවා. ගොවියන් තමන්ගේ නාටු කුඹුර දිහා බලාගෙන හූල්ලමින් ඉන්නවා. දීවරයන් තමන්ගේ වැල්ලට කොට ගසන ලද බෝට්ටු දිහා බලාගෙන පනස්සල්ලෙන් ජීවත් වෙනවා. තරුණ පරම්පරාව තමගේ අනාගත පිළිමද විශාල අපේක්ෂා බංගත්තකට පත් වී තිබෙනවා. දුවා දරුවන් තමගේ අධ්‍යාපනයට කවර අනාගතයක් උරුම වේවිද කියලා විශාල කඩාවැටීමකට භාජන වී තිබෙනවා.
අන්නෙමිනි අවස්ථාවකදී මේ පාර්ලිමේන්තුවේ මහඟු අවස්ථාවක් නිර්මාණය වුණා උඩ තනතුරු දෙක අනාගත බල ව්‍යාපෘතියක් නොමැති සහ ඒකාබද්ධ කැබිනට් මණ්ඩලයක් කරා කෙටි කාලයකට මේ රට පාලනය කරන්න. ඒ යෝජනාව තමයි අපේ යෝජනාව බවට පත් වුණේ. හැබැයි යෝජනාවේ ගැඹුරු තිබුණ ගරු කතානායක තුන කරුණු දෙකක්. එකක් තමයි මේ යෝජනාව යථාර්ථයක් බවට පත් වෙන්නේ නම් කැබිනට් මණ්ඩලය අමාත්‍ය දුර 10කට පමණ සීමා විය යුතු කියන ස්ථාවරයක් අපි හිටියා. මා හිතනවා මේ අමාත්‍ය දුර 10ට අදාළ අමාත්‍ය දුර සුමන් දිරණගරු මන්ත්‍රීතුමා විසින් සකස් කරලා තිබුණා. ඒ වගේම එහි කාලේ සීමා විය යුතු කියන යෝජනාවක් අපේ තිබුණා. අන්නෙම මූලික හරයම තමයි එම යෝජනාව පරාජයට පත් වෙන්න හේතු වෙන්නේ. නිසම යෝජනාව පරාජයට පත් වුණා. එම යෝජනාව පරාජයට පත් වුණාට පසුව අපි මේ ඇතිවීමන තත්වයෙන් ලබාගත හැකි මහඟු ප්‍රතිඵල මහඟු ආදර්ශයන් මහඟු මැදිහත් වීම මේ පාර්ලිමේන්තුව තුළින් උත්පාදනය කරගන්න උත්සාහ කරා. අපි එකට අසාර්ථක වුණා. අසාර්ථක වුණාට පස්සේ අපේ ප්‍රතිපත්ති අපේ අනන්‍යතාවය අපේ වුවමනාව අපේ වැඩපිළිවෙල මත පදනම්ව මා අපේක්ෂකයකට ඉදිරිපත් වුණා. මා අපේක්ෂකයකට ඉදිරිපත් වෙන විටම මා දන්නවා මේ තමයි මාහට හිමි වෙන ප්‍රතිඵලය කියලා. ඒක කිසිසේත්ම වික්ෂිප්තභාවයට පත් වෙන ප්‍රතිඵලයක් නොමිනි. ආයක දන්න. හැබැයි මොකද්ද අද අපිට ඇති වී තිබෙන්නේ? මෙතන මහත් ආන්දෝලනයට තුඩු දෙන බොහෝ සිදුවීම් මේ සභාගර්භය ඇතුලේ සිදු වී තිබෙනවා. සාමාන්‍යයෙන් ගත්තාම මා දැක්කා ඩලස් සලහපෙරුම ගරු මන්ත්‍රීතුමාගේ පිළ හැටියට දෙමළ ජාතික සන්ධානයේ ප්‍රකාශිත පාවයට පත් වෙනවා. ස්වාධීන පක්ෂ 10ක් ප්‍රකාශිත කරනවා. ස්වාධීන තව කණ්ඩායම ප්‍රකාශ කරනවා. ශ්‍රී ලංකා නිදහස් පක්ෂය ප්‍රකාශයට පත් කරනවා. සජබය ප්‍රකාශයට පත් කරනවා. බැලුවාම කණ්ඩායම් ප්‍රමාණයම 113 ඉක්මවා යන්න පුළුවන් කියලා මට හිතුණා. හැබැයි ඒ ප්‍රකාශිත පත් වූ දේ ඇතුලේ සැබවින් මේ සමාජිකයන් එම කණ්ඩායම් එම තීන්දුව වල රැඳෙනවාද? එම තීන්දුව වල නොරැඳෙන්නේ ප්‍රතිපත්තීමේ කරුණු මත විතරක්ද? මා විශ්වාස කරනවා එම තීන්දු තීරණ වල නොරැඳෙන්නේ ප්‍රතිපත්තීමේ සාධක පමණක් මත නොවේ. මේ පාර්ලිමේන්තු ඉතිහාසයේ අපි ඇතිතරම් දැක තිබෙනවා ඉතාමත් තීරණාත්මක අවස්ථාවන් හිදී පාර්ලිමේන්තුවේ 3-2ක් අවස්ස වූ අවස්ථාවන් හිදී මට මතකයි 18 වෙනි සංශෝධන අවස්ථාවේදී දින 52 කුමන්ත්‍රණ අවස්ථාවේදී ඒ වගේම පහුගිය 20 වෙනි සංශෝධනයේ සම්මත කරගන්න අවස්ථාවේදී අපි ඕන තරම් මන්ත්‍රීවරු එහෙට මෙහෙට අලවි වුණු ඉතිහාසයක් මේ පාර්ලිමේන්තුවේ තිබෙනවා. මන්ත්‍රීවරු විකිණෙනවා හරියට ගම්වල තේක ගහට වටා අඩි ගන්න කියනෝ වගේ ඇඟ අණුව විකිණෙනවා. මා හිතන මේකත් එහෙමයි. ඒකත් එහෙමයි. කාට හරි නෑ කියන්න පුළුවන්. නෑ කියන එක නෑ කියන එකත් මා බාර ගන්නවා. හරි. මේක මගේ අදහස. මේක මගේ අදහස. මේක මගේ අදහස. හරි හරි. කරුණාකර නිස්සද්ද වෙන්න. ගරු කතානායකතුමනි. කරුණාකර නිස්සද්ද වෙන්න මන්තුමා. මා දන්නවා මේම කලබල වෙන බවක් දන්නවා. නමුත් මේ කරුණ ගරු කතානායකතුමනි මෙතන කියන්නේ නැත්තම් කොතනද කියන්නේ? මේක ගමට ගිහිල්ලා මන්සන්දියට ගිහිල්ලා කියලා වැඩක් නැහැ. මේ ඇගේ මූණටම මේක ප්‍රකාශයට පත් කළ යුතුයි. එවැනි අසිස්ත භාවයට පත් වෙන පාර්ලිමේන්තුවක් මේක. මා කියන්නේ ඉතිහාසය. ඉතිහාසය. එවැනි අසිස්ත භාවයට මේ පාර්ලිමේන්තුව පත් වී තිබෙනවා. එවැනි අසිස්ත මිනිසුන්ගෙන් මේ පාර්ලිමේන්තුව පිරී තිබෙනවා. ඒ අසිස්ත භාවයේ පිළිබි මූණ මෙම මැතිවරණය සිදු නොවුණායි කියා මා විශ්වාස කරන්නේ නැත. ඒක ගරු කතානායකතුමනි මා සනිටුවන් කරන්න යන කවරක්වත් නිසා නෙවෙයි. ඒක ඉතිහාසයට ඇතුළත් වී තිබු කරුණක් ලෙස මා පිළිගන්න නිසා. කවුරු හරි ප්‍රතික්ෂේප කරන්න. ඒක මගේ අදහස. ඒක මා කිසිසේත්ම ප්‍රතික්ෂේප කරන්න නැති අදහසක් මා පිළිගන්න අදහස. ඒ වගේම අවසන් වශයෙන් ගරු කතානායකතුමනි මා කියන්නේ අද මේ පාර්ලිමේන්තුව තව දුරටත් මේ ජනතාවගේ කැමැත්තේ සාධාරණ පිළිබිඹුවක් නෙවෙයි. මේ ජනතාව හිතන විදිය මේ ජනතාව කැමැත්ත මේ රටේ ජනතාවගේ මතයන්ගේ සාධාරණ පිළිබිඹුවක් මේ පාර්ලිමේන්තුව නියෝජනය කරන්නේ නැහැ. මේ පාර්ලිමේන්තුව තුල තිබෙන්නේ ජනතාවගේ කැමැත්තේ විකෘති පිළිබිඹුවක්. ඒ නිසා මා හිතන්නේ නැහැ මේ පාර්ලිමේන්තුව ඇතුලේ ගොඩනගෙන කවර වර්ගයේ හෝ ආණ්ඩුවකට සුජාතභාවයක් තියෙවි කියලා දීර්ඝ කාලයක් මේ රට පාලනය කරන්න. ඒ නිසා ඉතා වේගෙන් නව ජනවරමකට අවස්ථාවක් ලබා දිය යුතුයි කියන ස්ථාවරයේදී මා නතර වෙනවා. භූමි ස්තුති ගරු කතානායක.